ආයිබෝවන් හැම දිනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට අද කියලා දෙන්නේ semi automatic washing machine එකක wiring එක සම්බන්ධව. මේ වගේම කලිනුත් මම වීඩියෝ එකක් කරා මේ washing machine semi automatic washing machine වල wiring සම්බන්ධව. එතනදී මම කතා කරා මෝටරයට අවශ්‍ය වයර් ප්‍රමාණය සම්බන්ධව. දැන් අද මම මේ කියලා දෙන මෝටර එකේ ඔයාලට පේනවා කලින් වීඩියෝ එක දැක්කනම් ඔයාලා මේ මම කියලා දෙන දේ ගොඩක් ඔයාලට පැහැදිලි වෙනවා. නමුත් මේ වීඩියෝ එකෙත් බලමු මොකද්ද මේ මෙච්චර මේ වයර් තියෙන්නේ කියලා. කලින් වීඩියෝ එකේදී අපි කතා කරා ස්පින් මෝටරයටත් වයර් 3යි තිබුණේ, වොෂ් මෝටරයටත් වයර් 3යි තිබුණේ. නමුත් මේ මැෂින් එකේ ඊට වඩා වැඩි වයර් ප්‍රමාණයක් තියෙනවා. බලන්න ලොකු වයර් සොකට් එකක් එක්ක ඉතාමත් සංකීර්ණ වයරින් වයහනස් එකක් තමයි මේ මැෂින් එකේ දකින්න පුළුවන් වෙන්නේ ඔයාලට. ඇත්තටම දැක්ක ගමන් අපිට ඉතාමත් අමාරුයි පැහැදිලි කරගන්න ඇයි මෙච්චර මේ මැෂින් මෝටරේට වයර් තියෙන්නේ කියලා. කෙනෙකුට හිතන්න පුළුවන් මේකට ස්පීඩ් අඩු වැඩි කරන්න වගේ දේවල් වලටද භාවිතා කරලා තියෙන්නේ කියලා. නෑ, මේ જાතියේ මැෂින් වල ස්පීඩ් එක වෙනස් කරන්නේ නෑ. එකම ස්පීඩ් එකකට තමයි මේ මැෂින් වැඩ කරන්නේ. දැන් ඔයාලට පේනවා මෙතනදී කන්ට්‍රෝල් පැනල් එකට යන්නේ ඉතාමත් සීමිත වයර් ප්‍රමාණයක් විතරයි. වයහනස් එකේ තමයි ලොකු වයර් ප්‍රමාණයක් තියෙන්නේ. දැන් මේ මැෂින් වල ඉලෙක්ට්‍රොනික ඩිවයිස් මුකුත්ම නැහැ. එතකොට තියෙන්නේ මෙකැනිකල් ස්විච් සිස්ටම් එකක් විතරයි. මෙකැනිකල් ස්විච් සිස්ටම් එකක් තියෙද්දි අඩු වයර් ප්‍රමාණයක් ඇවිල්ලා සොකට් එක ගාවට එනකන් මේ වගේ වැඩි වයර් ප්‍රමාණයක් ඇයිද ඇවිල්ලා තියෙන්නේ කියන එක තමයි ඔයාලට පැහැදිලි කරලා දෙන්න ඕමනා කරලා තියෙන්නේ. මෙතනදී ඔයාලට පේනවා මේ මැෂින් එකේ ඩිසයින් එක තියෙනවා 110 සොකට් එකකුත් තියෙනවා 230 සොකට් එකකුත් තියෙනවා. ඔයාලට පේන විදියට බලන්න 110 සොකට් එක 110 කියලා ගහලා සොකට් එකක් තිබ්බා 230 කියලා ගහලා තවත් සොකට් එකක් තිබ්බා. මේ සොකට් දෙකෙන් තමයි ඔයාලා දන්නවා සමහර රටවල තියෙනවා 110 කියන්නේ 110 වෝල්ට් විදුලියෙන් වැඩ කරන රටවල්. ඉතින් අපි උදාහරණයකට ජපානයේ තියෙන්නේ වෝල්ට් 110ක්, ලංකාවේ තියෙනවා වෝල්ට් 230ක්. ඔය කියන රටවල් වර්ග දෙකටම ගැලපෙන්න තමයි මේ මැෂින් එක ඩිසයින් කරලා තියෙන්නේ. අන්න ඒ හේතුවෙන් මේ මැෂින් එකේදී කැපැසිටරේට වයර් 4කොත් සොකට් එකේදී කියන්නේ ටර්මිනල් සොකට් එකේදී 110 වලට වෙනම වයරින් එකකුත් 230 වලට වෙනම වයරින් එකකුත් අවශ්‍ය වෙන නිසා තමයි මේ තරම් ප්‍රමාණයක වයර් ප්‍රමාණයක් මේ මැෂින් එකට භාවිතා කරලා තියෙන්නේ. මම කියලා පැහැදිලි වෙන්න ඕනේ. කියන්නේ සාමාන්‍ය 230 වලට විතරක් ඩිසයින් වුණා නම් මේකෙදී මෙච්චර වයර් ප්‍රමාණයක් එන්නේ නැහැ. ස්පින් මෝටරේටත් වයර් 3ක් එන්නේ, වොෂ් මෝටරේටත් වයර් 3ක් එන්නේ. ඊට වඩා වයර් ප්‍රමාණයක් එන්නේ නැහැ. මුලින් මම කිව්වා මේ මැෂින් වල ස්පීඩ් වෙනස් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ ස්පීඩ් 2, ස්පීඩ් 2, ස්පීඩ් 3 කියලා දැන් සාමාන්‍යයෙන් අපිට හිතෙන්න පුළුවන් නේ. ඒ වගේ ස්පීඩ් වෙනසක් තියෙනවද කියලා. එහෙම වෙනසක් මේ මැෂින් වල එන්නේ නැහැ. මෙන්න මේ සොකට් දෙක කියන්නේ 110 සොකට් එකක් තියෙනවා, 230 සොකට් එකක් තියෙනවා. ඒ සොකට්ස් මාරු කරාට පස්සේ මේකේ මේ ලංකාව වගේ ඉන්දියාව වගේ රටවල් වලට මේ මැෂින් එක සෙල් කරන්නත්, ජපානය වගේ රටකට මේ මැෂින් එක සෙල් කරන්නත් පුළුවන් විදියට සොකට් එක මාරු කරන්න පුළුවන් විදියට තමයි ඇවිල්ලා තියෙන්නේ. මට අද කියලා දෙන්න උවමනා කරේ අන්න ඒ සම්බන්ධව. දැන් ඔයාලට මතක් කරන්න කැමති කලින් මැෂින් එකේදී අපි කලින් වීඩියෝ එකේදී අපි කියලා දුන්නා වොෂ් මෝටරේට අවශ්‍ය වයර් ප්‍රමාණය වයර් 3ක් කියලා. කියන්නේ කැපැසිටරේට වයර් දෙකකුත් කොමන් වයර් එකකුත් විදියට වයර් 3ක් තමයි ඇවිල්ලා තිබුණේ. නමුත් මේ මැෂින් එකේදී ගොඩක් වයර් ඇවිල්ලා තියෙනවා. අන්නේ ගොඩක් වයර් ඇවිල්ලා තියෙන එකට හේතුව තමයි 110 සප්ලයි එකත් 230 සප්ලයි එකත් සොකට් එකකින් මාරු කරන්න පුළුවන් විදිහට ඩිසයින් එක ඇවිල්ලා තියෙනවා. එතනදී ඔයාලට හදිස්සියෙන් මේ වගේ මැෂින් එකක් ඇවිල්ලා මේ වයරින් එක සම්බන්ධව ගැටලුවක් ආවොත් ටිකක් හොයාගන්න අමාරුයි. මොකද මේ වයහනස් එකේ වයර් ප්‍රමාණය වැඩි වෙලා තියෙන නිසා. මගෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා ඇයි මෙච්චර වයර් ඇවිල්ලා තියෙන මේ මෝටර එකට කියලා. අන්නේ ප්‍රශ්නෙට පිළිතුරක් විදියට තමයි මම මේ අද කරන පිළිතුරු වීඩියෝ එක කරලා තියෙනවා ඔයාලට. මොකද මම දුරකථනය හරහා ඒ කියන්නේ අපේ වර්ක්ෂොප් එකේ එන කෝල් වලදී අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න විදියක් නැහැ. මොකද ඒ වැඩ කරන වෙලාවට එන කෝල්ස් නිසා. ඒකයි මේ වගේ ඔයාලා අහන ප්‍රශ්න වලට
ඔයාලට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. අපි ඔයාලට තියෙන ප්‍රශ්න ඒ කමෙන්ට්ස් බලලා වීඩියෝ එකක් කරද්දී මට අදහසක් එනවා. හරි ඔයාලා මේ දේ අහලා තිබ්බා. මම ඒකට ගැලපෙන විදිහට වීඩියෝ එකක් හදලා තියෙනවා. මගෙන් අහලා තිබිච්ච ප්‍රශ්නේ තමයි සමහර මැෂින් වලදී වයර් ප්‍රමාණය වැඩියෙන් ඇවිල්ලා තියෙනවා. ඒ ඇයි කියන එක තමයි මම ඔයාලට අද උත්තර දුන්නේ. මෙතනදී වයින්ඩින් චෙක් කරන ක්‍රමයේදී ටිකක් සංකීර්ණ ක්‍රමයකට තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඕම්ස් අගය මත මේ වයරින් එක තීරණය කරන්නේ. එතනදී ටිකක් ලොකු ටිකක් අමාරු කොටසක් තමයි තියෙන්නේ. ඒක නිසා මට ඒක ඔයාලට කියලා දෙන්න අපහසුයි. මොකද ඇත්තටම ඒක ටිකක් සංකීර්ණ ක්‍රමයක් තියෙන්නේ. හේතුව තමයි 110 වලටත් වයින්ඩින් එකක් වෙනවා තියෙනවා. 230 වලටත් වයින්ඩින් එකක් වෙනවා තියෙනවා. ඒ වයින්ඩින් දෙක සීරියස් ක්‍රමයකට සම්බන්ධ කරලා තමයි අපිට මේ මැෂින් එකේදී 110 230 කියන සප්ලයි දෙකටම වෙනස් කරලා හදලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් මේ වගේ මැෂින් වල ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකක් නැහැ. තියෙන්නේ මෙකැනිකල් සිස්ටම් එකක් විතරයි. මෙකැනිකල් සිස්ටම් එකක් තියෙද්දි 110 වලටත් 230 වලටත් දෙපැත්තටම වැඩ කරන්න නම් අනිවාර්යෙන්ම මෙතනදී මෙකැනිකල් සිස්ටම් එකට අමතරව මෙතන මෝටර් එකේ වයින්ඩින් වල තමයි මේ 110 230 කියන ක්‍රම දෙකටම වැඩ කරන්න පුළුවන් විදිහට ඩිසයින් එක එන්නේ. දැන් මේ විදිහටම ඔයාලට හිතෙන්න පුළුවන් ඇයි මෙච්චර සංකීර්ණ විදිහට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒක තමයි කියන්නේ ලංකාව වගේ රටවල් වලටත් ජපාන් වගේ රටවල් වලටත් දෙපැත්තටම අවශ්‍ය විදිහට ඩිසයින් ඇවිල්ලා තියෙනවා. දැන් මේ විදිහට අලුත් මැෂින් වල නම් ඉන්නේ නැහැ. කියන්නේ මේවා ටිකක් පරණ මැෂින් නමුත් ගොඩක් හොඳ මැෂින්. ඔයාලට පේනවා මේ එතන ස්පින් මෝටර් එකත් ඉතාමත්ම අවුරුදු දැන් මේ මැෂින් එක මට දන්න විදිහට අවුරුදු 15ක් වැඩ කරපු මැෂින් එකක්. අවුරුදු 15ක් එක දිගට වැඩ කළත් මේ මැෂින් එක හොඳම තත්ත්වෙන් තියෙනවා. බොඩි එකේ තමයි පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ. බොඩි එක පැච් එකක් හදලා බොඩි එක හදලා තියෙන්නේ. ඒත් එක්කම මේකෙදි කිසිම ඩැමේජ් එකක් නෑ. අවුරුදු 15ක් එක දිගට වැඩ කළත් ඉතාමත් හොඳම තත්ත්වෙන් මැෂින් එක වැඩ කරනවා. ඒ තමයි මේ ඩිසයින් ඉතාමත්ම හොඳ ඩිසයින්. ඒ වගේම ඉතාමත් කල්පවතින් හදපු මැෂින්. කියන්නේ සාමාන්‍ය ජපානයේ වගේ රටවල ඩිසයින් කරන මැෂින් එකක් නිසා ඉතාමත්ම ප්‍රමිතියෙන් වැඩි. දැන් මෙතනදී ඔයාලට අර විදියට වයර් ගොඩක් ආවත් අන්තිමට වයරින් එකේදී වොෂ් එක පැත්තට වයර් දෙකකුත් ස්පින් පැත්තට වයර් එකකුත් විදිහට වයර් තුනක් තමයි අනිවාර්යෙන් මෙතනින් උඩට යන්නේ. ඊට පස්සේ එනවා නියුට්‍රල් එකක් ඇවිල්ලා තිනවා මේකේ බසර් එකක් වදින්න. මේ නියුට්‍රල් වයර් එකක් ඇවිල්ලා තියෙනවා. මොකද උඩ ස්විච් ලයින් එකේදී බසර් එක වදින්න ඕන. බසර් එකට අවශ්‍ය නියුට්‍රල් එක සප්ලයි කරන්න ඕන. ඒ වගේම පේස් එක සප්ලයි කරන්න ඕන. පේස් එකයි නියුට්‍රල් එකයි එක්කම වයරින් එකේදී අත්‍යවශ්‍ය වයර් විදියට වොෂ් එකේ වම දකුණ දෙපැත්තටම කරකවන වයර් දෙකකුත් ස්පින් මෝටර් එකට සප්ලයි කරන වයර් එකකුත් ඒ වගේම නියුට්‍රල් එකකුත් අවශ්‍ය වෙලා තිනවා. ඒ වගේම දැන් මෙතනදී නම් උඩ ලයින් එකේද අර්ත් වයර් එකකුත් යනවා. ඔන්න ඔය කියන වයර් ටික තමයි ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙන්නේ මේ වයරින් එකේ වයර් වැඩ කරන්න, මැෂින් එක වැඩ කරන්න. මේ විදියට ඇවිල්ලා තියෙන්නේ 110 230 දෙකටම වැඩ කරන්න ඕන නිසා දැන් ඔයාලට විශේෂයෙන් බලන්න පුළුවන් මෙතනදී කැපැසිටර් එකත් අනිත් මැෂින් වලට වඩා වෙනස් 20 IF කැපැසිටර්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා. මෙතන 20 IF කැපැසිටර්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව ස්පින් මෝටරේට වෙනම කැපැසිටර් එකක් තියෙනවා. කියන්නේ වොෂ් පැත්තට කැපැසිටර්ස් දෙකක් තියෙනවා. කියන්නේ 110 පැත්තට සිලෙක්ට් වුණාට පස්සේ 110 පැත්තට වෙනම කැපැසිටර් එකක් දීලා තියෙනවා. 230 පැත්තට වෙනම කැපැසිටර් එකක් දීලා තියෙනවා. නමුත් මේකේ ස්පින් පැත්තට කියන්නේ ස්පින් මෝටර එක පැත්තට තියෙන එකම කැපැසිටර් එකක් විතරයි. එතනදී වයරින් එකේ පොඩි වෙනස්කමක් තියෙනවා. නමුත් වොෂ් එකට කැපැසිටර්ස් දෙකක් දීලා තියෙනවා මැෂින් එකේදී. අද මට කියලා දෙන්න අවශ්‍ය කරේ ඇයි මෙච්චර වයර් ඇවිල්ලා තියෙන්නේ කියන එක ඔයාලව දැනුවත් කරන්න. ඔයාලට මතක් කරනවා I-TEC අපේ වෙබ්සයිට් එක. එතනින් ඔයාලට මිලදී ගැනීම කරන්න පුළුවන්. 0112 517 277 කියන අපේ වර්ක්ෂොප් නම්බර් එකෙන් ඔයාලට වර්ක්ෂොප් එකට ගෙන්නලා මැෂින් රිපෙයාර් කරගන්න පුළුවන්. කියන අපේ වර්ක්ෂොප් එකට ගෙනල්ලා ඔයාලට හදන්න බැරි මැෂින් එකක්
අපිට ගෙනල්ලා දෙන්න අපිට හදලා දෙන්න පුළුවන්. සුබ දවසක් කියලා මතක් කරනවා I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා දැනුම එකතු කරගත්තට.